සුබ දවසක් සියලු දෙනාටම. ටෙක්නොලොජි එක හැමදාම ෆෝවර්ඩ් වෙනවා. ටෙක්නොලොජි එක ෆෝවර්ඩ් වෙනවත් එක්කම අලුත් ටූල් හැමදාම ක්‍රියේට් වෙනවා. අලුත් ටූල් හැමදාම ක්‍රියේට් වෙනවත් එක්කම SL online bro විදිහට මම හැමදාම කියන දෙයක් තමයි ඉස්සරහට online business field එක එන්ඩම අලේසි වෙනවා. ඔව් අදත් රිලීස් වුණා ලස්සන ටූල් එකක්. මේ ලස්සන ටූල් එකත් එක්කන් ජෙනුවින් විදිහේ සක්සස් එකක් ෂෝට් ටයිම් පීරියඩ් එකක් ඇතුලේ ඔයාලා ඕනම කෙනෙකුට ඒරියාස් ලොකු ප්‍රමාණයක මේ ටූල් එක යූස් කරලා ගන්න පුළුවන් වේවි. හරි. අපි කතා කරමු මොකද්ද මේ අලුතෙන්ම රිලීස් වුණු ඔන්ලයින් බිස්නස් එකට රිලේටඩ් වෙන විදිහේ එහෙම නැත්නම් ලොකු සක්සස් එකක් ගන්න පුළුවන් ටූල් එක. හරි. ඒ ටූල් එක ගැන කතා කරන්න ඉස්සරින් චුට්ටක් නිවැරදි කිරීමක් කරන්න තියෙනවා. නිවැරදි කිරීම. මොකද්ද නිවැරදි කිරීම? සමහර විට ඔය මේ වෙද්දින් Amazon KDP එකට ඇවිල්ලා ඇති. Amazon KDP කියන්නේ coloring book විතරද? සමහර කට්ටියන් හිතෙන්න පුළුවන්. මොකද මම හැමදාම කතා කරනවා coloring book ගැන. ඔව් coloring book කියන්නේ හොඳ කැටගරි එකක්. හැබැයි coloring book විතරද Amazon KDP කියන්නේ? නෑ. එහෙම දෙයක් නෑ. Amazon KDP. ඔව් Amazon KDP ගැන කතා කරද්දී අද මතක් කරන්න ඕන Amazon KDP master course එකේ launching එක එහෙම නැත්නම් discount එක extend කරලා තියෙනවා. තව දවස් 5ක් එහෙම නැත්නම් extend කරා. reason එක තමයි master course එකේ launching එක. master course එකේ launching එකත් එක්කන් මෙන්න මේ විදිහට discount එක extend කරලා තියෙනවා. තව දවස් 5කට ඒ වගේම හැම master course එකකටම ඒ හින්දා discount එක extend වෙලා තියෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් වීඩියෝ එකේ description එකේ තියෙනවා master courses වල discount link එක. ඒ discount link එකකින් ගිහලා ඔයාලට discount price එකට අද ඉඳන් දවස් 5ක් ඉස්සරහට ඔය join වෙන්න පුළුවන්. ඔය ස්පෙෂලි ඒකේ ඒ විදිහට මතක් කරන ගමන් සුට්ට මෙන්න මේ book එක බලන්න. මේ කැටගරිය මම කතා කරේ නෑ. ඒ වුණාට අද තීරණය කරා මෙන්න මේ වැරදි අවබෝධය නැති කරන්න මේ කැටගරිය එක කතා කරන්න. රීසන් එක එහෙම නැත්නම් ඔයා ගිහිල්ලා සර්ච් කරලා බලන්න air fryer cookbook. ඇයි මම මේ book එක සර්ච් කරේ? book එක සර්ච් කරපු රීසන් එක එහෙම නැත්නම් සර්ච් කරන්න රීසන් එක මම කියන්නම්. රීසන් එක කියනවා වගේම ඔයා ගිහිල්ලා සර්ච් කරාට පස්සේ මේ book එක book එක ඇනලයිස් කරන්න. ඒ කියන්නේ මම මේ කියන කැටගරිය ඇනලයිස් කරන්න. ඇනලයිස් කළොත් තමයි ඔයාට මේ ෆීල්ඩ් එක ඇතුළේ සක්සස් වෙන්න පුළුවන්. ඇනලයිස් කරලා බැලුවට පස්සේ සරලවම මේ book එක ගත්තට පස්සේ bestseller ranking එකේ තියෙන book එකක්. bestseller ranking එකේ තියෙන book එකක් විදිහට දවසට කොපීස් 312ක් එක කොපි එකකින් රොයල්ටි එක $3.34ක් earn කරන මේ book එක ඇතුලේ දවසකට මෙයා earn කරනවා $1000කට එහා. සරලවම ඉස්සරයි $1000කට එහා ලංකාවේ මුදලින් ගත්තොත් මෙයා earn කරනවා $300,000කට එහා මේ book එක ඇතුලේ. සරලවම මේ කැටගරි එක identify කරගන්න. මෙයා මෙතනදී කැටගරයිස් කරලා තියෙනවා air fryer cookbook. මේ cookbook එක ඇතුලේ මෙයා මොනවද දීලා තියෙන්නේ? air fryers එහෙම නැත්නම් recipes 600යි දීලා තියෙන්නේ. recipes 600ක් දීලා තියෙනවා. pages තියෙන්නේ 180යි. pages 180යි. හැබැයි මෙයාගේ commission එක royalty එක high royalty amount එකක්. royalty එක $3ක් කියන්නේ high earning එකක්. එහෙම නැත්නම් සාමාන්‍ය මේ වගේ royalty amount එකක් තියෙන මේ category එක identify කරගන්න. category එක ඇතුලේ ලොකු commission එකක් එහෙම නැත්නම් royalty එකක් generate කරන්න පුළුවන්. ඔව් මෙයා ඕත කෙනෙක් විදියට මෙයාගේ profile එකේ තියෙන්නේ එකම book එක එහෙම නැත්නම් කැටගරි දෙකකට මෙයා ලිස්ට් කරලා තියෙනවා. මෙයාගේ එහෙම නැත්නම් මේන්ලි මෙයා පබ්ලිෂ් කරන්නේ එක book එකයි. ඒ book එක තමයි මේ තියෙන්නේ. ඒ book එක හැබැයි මෙයා ටච් කරන නිච් එක මොකද්ද නිච් එක? නිච් එක එහෙම නැත්නම් මෙයා මෙන්න මෙතනදී ටච් කරන්නේ air fryer කියන එහෙම නැත්නම් air fryer recipes. සර්ච් කරලා බලන්න. air fryer recipes කියලා අවස් සර්ච් කරලා බැලුවොත් result එක තියෙන්නේ ලස්සනයි 5000යි. 5000යි හරියටම result එක තියන්නේ. එතකොට මහා ලොකු competition එකක් නෑ. හැබැයි ඔයා මෙතනදී සර්ච් කරොත් air fryer cookbook කියලා සර්ච් කරන්න දැන් ගිහිල්ලා සර්ච් කරලා බැලුවට පස්සේ best sellers ලක්කී දෙනෙක් මෙන්න මේ කැටගරි එක ඇතුලේ ඉන්නවද කියන දේ ඔයාම ගිහිල්ලා identify කරගන්න. ඇයි මේක මාරම ඩිමාන්ඩ් එකක් තියෙන නිෂ් එකක් නේ. ඔව් මාරම ලොකු ඩිමාන්ඩ් එකක් තියෙනවා. මාරම ලොකු ඩිමාන්ඩ් එකක් තියෙනවා වගේම ෂෝට් ටයිම් පීරියඩ් එකක් ඇතුලේ සක්සස් වෙන්න හිතන් ඉන්න කෙනෙක් නම් ඔයා මාරම ලස්සන නිෂ් එකක් එහෙම නැත්නම් මාරම ලස්සන කැටගරි එකක් තමයි Amazon KDP එක ඇතුලේ මෙන්න මේ ටච් කරන්න තියෙන මේ කැටගරිය. කැටගරිය මම කියන්නම් කැටගරියේ සබ් නිෂ් එකක් තමයි air fryer cookbook. air fryer cookbook එහෙම නැත්නම් ඔයා ගිහිල්ලා සර්ච් කරලා බලන්න මේ book එක. ඔව් මේ book එක මොකද්ද මේ? එහෙම නැත්නම් half bake harvester super simple කියලා මේ වගේ එහෙම නැත්නම් half bakes recipes තමයි මේකේ තියෙන්නේ. ඔව් book එකක් recipes තියෙන book එකක්. එහෙම නැත්නම් මෙන්න මේ විදිහට මේ book එක මේ book එක ඇනලයිස් කරලා බලුවට පස්සේ
විදිහටම ඇනලයිස් කරලා බලන්න. දවසට කොපීස් 196ක් එක කොපි එකකින් ඩොලර් 2ක රොයලිටි එකක්, එක බුක් එකක් ඇතුළේ ඩොලර් 392ක ඉන්කම් එකක්, ඒ වගේම ලංකාවේ මුදලින් ගත්තොත් 1,20,000කට යා ඉන්කම් එකක් ජෙනරේට් කරනවා මේ බුක් එක ඇතුළේ. ඔව් මේ බුක් එක ඇතුළේ මෙයා ටච් කරලා තියෙන නිෂ් එක මොකද්ද? ඔව් half baked recipes. එහෙම නැත්නම් ඔයාලට ගිහිල්ලා සර්ච් කරලා බලන්න පුළුවන් මෙයාගේ නිෂ් එක. මෙයාගේ නිෂ් එක එහෙම නැත්නම් මෙයාගේ ටයිටල් එක තියෙනවා මෙන්න මෙතන. ටයිටල් එක මෙතන තියෙනවා. නම් චුට්ටක් සර්ච් කරලා බලන්න ටයිටල් එකේ රිසල්ට් available 351යි. 351යි. එහෙම නැත්නම් high low competition keyword එකක් ඇතුළේ තමයි මෙයා බුක් එක පබ්ලිෂ් කරන්නේ. බුක් එක පබ්ලිෂ් කරනවා. බුක් එක පබ්ලිෂ් කරලා ඔයා ගිහිල්ලා ඇනලයිස් කරලා බලන්න මේ keyword එක සර්ච් කරලා මේ වෙද්දින් පබ්ලිෂ් කරලා තියෙන බුක්. ඔව් මේ වෙද්දින් පබ්ලිෂ් කරලා තියෙන බුක් වලට කොච්චර ලොකු sales volume එකක් මේ කැටගරිය ඇතුළේ ජෙනරේට් වෙනවද? කැටගරිය. ඔව් මොකද්ද කැටගරිය? කැටගරිය තමයි cook book. හරි දැන් ගිහිල්ලා සර්ච් කරන්න cook book කියලා. cook book කියලා වාට සර්ච් කරොත් cook book වලට related වෙන විදිහේ best sellers ලා නම් ඕන තරම් available. cook book එකට related එහෙම නැත්නම් මේ කැටගරිය ලස්සන කැටගරියක්. මේ mid content වත් low content වත් කැටගරිය නෙමෙයි high content කැටගරිය. high content මේ කැටගරිය ඇතුලේ high content book එකක්. ඒ කියන්නේ මෙන්න මේ categories මම කිව්වා categories තුනක් එහෙම නැත්නම් mainly අපිට දෙකක් identify කරගන්න පුළුවන් KDP එක ඇතුලේ. එක category එකක් තමයි low content, අනිත් category තමයි high content. high content category මම කතා කළේ coloring book කියන්නේ low content එහෙම නැත්නම් mid content කියන category ඇතුලේ තියෙන category එකක්. හැබැයි මම මේ අද difference මේ area එකක්. ඒ difference area එක තමයි high content. high content කියන category එක ඇතුලේ ඔයා touch කරනවා නම් cook book එහෙම නැත්නම් recipes කියලා බොහෝ දුරට එහෙම නැත්නම් recipes කියලා ඔයා search කරන්න එපා. ඔයා search කරන්න KDP එකේ ඇවිල්ලා cookbook කියලා search කරාට පස්සේ මම මෙතනදී මුලින්ම use කරා එක niche එකක් air fryer recipes එහෙම නැත්නම් air fryer cookbook. genuine category එකක් වගේම genuine විදිහේ success එකක් short time period එකක් ඇතුළේ එහෙම නැත්නම් ගොඩක් පොඩි කාලයක් ඇතුළේ ලොකු success එකක් ගන්න පුළුවන් category එකක්. එහෙම නැත්නම් high content book category එකක් තමයි මේ category එක. මොකද personally මම කරන category එකක් ලස්සන success එකක් මේ field එක ඇතුළේ ඔයාලට ගන්න පුළුවන් වෙයි. මේ category high content එකක් ඔයාලා touch කරනවා නම් high content එකක් touch කරනවා නම් ඔයාලා touch කරන්න මහ ලොකු අමාරු නෑ මේ category touch කරන්න. ඇයි? මහ ලොකු අමාරු නෑ. ඒ කියන්නේ මේකට support කරන්න මාරම ලොකු service ප්‍රමාණයක් එහෙම නැත්නම් මාරම ලොකු resources ප්‍රමාණයක් අපිට තියෙනවා. මොනවාද තියෙන resources? පළවෙනි resources එක මේකට අපිට use කරන්න පුළුවන් direct supercook.com එකට ඔයාලා ගිහිල්ලා මෙන්න මේක ingredients select කරපුවාන් පස්සේ ඔයාලට ඕන තරම් recipes ඔයාලට identify කරගන්න පුළුවන්. මේ recipes මේ විදිහට suggest වෙන recipes තියෙන්නේ එක websites වල. ඔයාලට ගිහිල්ලා මෙන්න මෙතනින් එහෙම නැත්නම් මෙන්න මේක උඩ click කරාට පස්සේ website එකට තමයි අපි redirect වෙන්නේ. ඒ කියන්නේ මෙන්න මෙතනින් මේ විදිහට ඔයාගේ ingredients ටික මේ පැත්තේ තියෙනවා. ඒ ingredients select කරද්දී suggest වෙනවා මෙන්න මෙතනින් recipes suggest වුණාට පස්සේ ඒ recipe එක උඩ click කරාට පස්සේ මේක redirect වෙන්නේ website එකකට. website එක තියෙන recipe එකක් තමයි මෙන්න මේ විදිහට මෙතනදී suggest වෙන්නේ. ඒ suggest වෙන recipe එකේ තියෙන website එකට ගියාට පස්සේ සම්පූර්ණ ingredients ටික ඒ වගේම method එක අපිට capture කරන්න පුළුවන්. අපිට ඕන තරම් මේකේ ලොකු ප්‍රමාණයක් ගිහිල්ලා try කරලා බලන්න. මේ website එක නම තමයි supercook.com එකේ ඕන තරම් recipes අපිට identify කරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ website වල තියෙන recipes අපිට unique book එකක් create කරන්න යන process එක තුළ copy කරන්න පුළුවන්. මොකද recipe එකක් ගත්තට පස්සේ වෙනස් වෙන්න විදිහක් නැහැ. recipe එකක් ගත්තට පස්සේ ඔක්කොම එකක් වෙන්න ඕන. එහෙම නැත්නම් අපිට මහ ලොකු අමාරු නැහැ. ChatGPT එක ChatGPT එකට ඕනේ නම් දැන් ගිහිල්ලා type කරලා බලන්න. මම මෙතනදී type කරලා තියෙනවා. Please write down the 10 air recipes එහෙම නැත්නම් air fryer recipes. ඔයාට මේකට 100ද 1000ද 10000ද ඔයාට ඕන ගාණක් මේක type කරන්න. මොකද ChatGPT default model එක එහෙම නැත්නම් 3.5 total free දැන් use කරන්න පුළුවන්. 3.5 total free use කරන්න පුළුවන් නම් දැන් ගිහිල්ලා search කරලා type කරලා බලන්න. එතකොට සම්පූර්ණ recipes ටික මෙතන එනවා. recipes ටික මෙතන එනවා නම් ඔයාගේ recipe එහෙම නැත්නම් cookbook එක හදන්න මහ ලොකු අමාරුද? නෑනේ. cookbook එක හදන්න මාරම ලේසි. ගියා Canva එකට. Canva එකේ ගියා එහෙම නැත්නම් 8.5 11 හරි ඔයාගේ එහෙම නැත්නම් ඔයාගේ size එක ඔයාලට තීරණය කරන්න පුළුවන්. 8.5 11 නම් 8.5 11 ගත්තා. මේ විදිහට book එක ගත්තා. එහෙම නැත්නම් මෙන්න මේ විදිහට canvas එක ගත්තා. canvas එක අරගෙන ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් මේ කට්ටිය කොහොමද එහෙම නැත්නම්
නැත්නම් book එක create කරලා තියෙන්නේ. මෙතන තියෙනවා images. ඒ images ඔයාලට එහෙම නැත්නම් ඒ images බලුවට පස්සේ ඔයාලට idea එකක් ගන්න පුළුවන් වෙවි. images බලලා idea එකක් අරගෙන පොත කොහොමද හදලා තියෙන්නේ කියන දේ ගැන ඔයාලත් idea එකක් අරගෙන අද බැරි වේද ඔයාලට cookbook කියන category ඇතුලේ ඔයාලට Amazon එකට එන්න. ඔව් Amazon එකට එන්න පුළුවන්. Amazon එක ඇතුලේ ලොකු success එකක් ගන්න පුළුවන් කියන දේ ගැන තරකයක් නැහැ. ලස්සන success එකක් Amazon KDP එක ඇතුලේ ගන්න පුළුවන්. Amazon KDP එක ඇතුලේ ගන්න පුළුවන් නම් opportunity colouring book විතරක් නෙවෙයි මම colouring book මම ආස නිසා කතා කරනවා. ඒ වගේම මම personally කරන category එකක් තමයි මේ cookbook. ඔයාලටත් කරන්න පුළුවන්. මොකද මේක ඇතුලේ ලොකු success එකක් ගන්න පුළුවන්. දැන් ගිහිල්ලා search කරලා බලන්න. cookbook කියලා search කරනවා. search කරලා බලලා identify කරගන්න opportunity identify කරගන්නවා. ඊට පස්සේ ඔයාලට resources ටික තියෙනවා supercook.com මේ වගේම ChatGPT එක තියෙනවා. ඒ වගේම Canva එක තියෙනවා. Canva එක through ඔයාගේ cookbook එක ඔයා create කරනවා. cookbook එක create කරලා genuine විදිහේ process එකක් ඇතුලේ ඔයාගේ cookbook එක ඔයා publish කරනවා Amazon එකේ. Amazon එක publish කරලා බලන්නකෝ කොච්චර ලොකු success එකක් ඔයාලට ගන්න පුළුවන් වෙයිද කියන දේ. මොකද ඔයාලට මම process එක දීලා තිනවා. A to Z හැම step එකක්ම දීලා තිනවා. කිසිම step එකක් මම හංගලා නැහැ. මොකද මේ master course එක ඇතුලේ Amazon එක ඇතුලේ process එක A to Z හැම step එකක්ම එකම step එකක්වත් මම ගාලා නැහැ. හැම step එකක්ම step by step කියලා දීලා තිනවා. චුට්ටක් ගිහිල්ලා බලන්න. වීඩියෝ එකේ description එකේ තියෙනවා මේ KDP master course එකේ link එක. ඒකේ මොකද්ද කරලා තියෙන්නේ? ඒකේ මොකද්ද කරලා තියෙන්නේ? ඔයා දන්නේ නැති area එකක් නම් අනිවාර්යෙන් learn කරන්න. මොකද ලොකු success එකක් මේ field එක ඇතුළේ ඔයාලට ගන්න පුළුවන් වෙවි. මොකද SL online bro හැමදාම කියනවනේ සරලවම මගේ පළවෙනි recommendation එක YouTube එක, second recommendation එක blog එක, third recommendation එක selling වල එක concept එකක් Amazon KDP, තවත් concept එකක් තමයි dropshipping business එක. ඒ වගේම මම හතරවෙනියට recommend කරනවා තමන්ගේ social media අනිවාර්යෙන් develop කළ යුතුයි. මොකද online business එක foundation එක තියෙන social media උඩ. ඒ වගේම social media develop කරනවත් එක්කම තමන්ගේ business එක start විය යුතුයි. business එක එහෙම නැත්නම් virtual space එක ඇතුලේ කොහොමද start කරන්න කියන process එක මේ master course එක ඇතුලේ learn කරන්න පුළුවන්. ඒ වගේම තමයි තමන් ළඟ skill තියෙනවා නම් ඒවා පාරණ වෙන්න දෙන්න එපා. අනිවාර්යෙන් ඒවට price එකක් ගන්න. එහෙම නැත්නම් ඒක ඔයා sale කරන්න. මොකද skill අපි තියන් ඉඳලා වැඩක් නැහැ. අනිවාර්යෙන් ඒවා ඕන කට්ටියන්ට අපි sale කරන්න ඕන. මෙතනදී කතා කරලා තියෙනවා 5 upwork වල genuine විදියට කියලා කොහොමද skill sale කරන process එක. ඒ වගේම skill නැති කට්ටිය හොඳට මතක තියාගන්න ඉස්සරහට එන්නේ skillful person ලට high demand එකක් ඇති වෙන කාලයක්. ඒ නිසා skill ටික හදාගන්න. මෙතනදී Photoshop ඔයාට A to Z learn කරන්න පුළුවන්. මෙතනදී WordPress A to Z learn කරන්න පුළුවන්. ඒ වගේම මෙතනදී Premiere Pro video editing A to Z learn කරන්න පුළුවන්. opportunities මම දීලා තියෙනවා learn කරන්න. ඔයාට skill learn කරන්න opportunities තුනක් දීලා තියෙනවා. ඒ වගේම තමයි cryptocurrency වල පාඩයක් NFT through සල්ලි හොයන විදියත් මේ master course එක ඇතුළේ කතා කරලා තියෙනවා. සරලවම වැඩිපුර කතා කරන්න ඕනේ නැහැ. වීඩියෝ එකේ description එකේ තියෙනවා මේ හැම master course එකකම link එක. ගිහිල්ලා බලන්න. ඔයා දන්නේ නැති area එකක් තියෙනවා නම් මුලින්ම කරන්න ඕන. ඔයා ඒක learn කරන්න. දන්නේ නැත්නම් ඔයා මුලින්ම පිළිගන්න ඕන. ඔයා දන්නේ නැහැ කියලා. දන්නේ නැත්නම් ඔයා ඒ area එක learn කරලා ඔයාට පුළුවන් මේ online business field එකට එන්න. ඔයාලා කවුරු හරි මේ master course එකට join වෙනවා නම් ඔයාලට තියෙන benefit එක තමයි direct මගේ WhatsApp number එක හම්බ වෙනවා. ඒ වගේම තමයි WhatsApp support එක lifetime හම්බ වෙනවා. ඒ වගේම 100% guarantee එකක් හම්බ වෙනවා. 100% guarantee කරනවා මම ඔයා online business field එක ඇතුළේ success කරනවා. අවස්ථාවක් තියෙනවා. ඕනම කෙනෙකුට පුළුවන් වීඩියෝ එකේ description එකේ තියෙන මේ master courses වලට join වෙන්න. මොකද අද discount එකක් available. ඒ වගේම club එක චුට්ටක් ගිහිල්ලා බලන්න. club එක ඇතුළේ ලොකු දෙයක් වෙනවා. club එක ඇතුළේ ලොකු දෙයක් වෙනවා. club එකේ ඒ opportunity එකත් ඔයාලට ඕනේ නම් ගන්න පුළුවන් club එකට join වෙලා. ඒ වගේම තමයි personal training එකක් ඕනේ නම් ඒ opportunity එකක් තියෙනවා. මේ හැම link එකක්ම වීඩියෝ එකේ description එකේ තියෙනවා. චුට්ටක් ගිහිල්ලා බලලා ඕනේ කියලා හිතනවා නම් පුළුවන් අද join වෙන්න. ඒක ඒ විදිහට මතක් කරන ගමන් මට මුලින්ම කියන්න ඕන වෙලා තියෙන්නේ Amazon KDP කියන්නේ colouring book විතරක්ම නෙමෙයි. මේ වගේ ලස්සන niche available ලස්සන niche available නම් පළවෙනි suggestion එක. පළවෙනි suggestion එක තමයි ඔයා Amazon එකට තාමත් ආවේ නැත්නම් අද ඔයා Amazon එකට එන්න ඕන. Amazon එකට ආවිලා genuine විදිහේ income එකක් ඔයාටත් ඕනේ නම් පුළුවන් මේ විදිහට generate කරන්න. හොයලා බලන්න, හොයලා බලලා ඕනේ කියලා හිතනවා නම් අද පුළුවන් ඔයාට එන්න. ඒක පළවෙනි option එක. දෙවෙනි option එක. දෙවෙනි option එක මම එනවා YouTube එකට. YouTube එකට ඇවිල්ලා මම search කරන්න. එහෙම නැත්නම් ඔයාට search කරලා බලන්න පුළුවන් මේක channel එකක් විදියට. ඔව් channel එකක්. මේ channel එක ඇතුලේ මොනවාද මේ විදියට publish කරලා තියෙන්නේ? එහෙම නැත්නම් ඔයා යන්න Facebook එකට. Facebook එකේ ඔයා search කරන්න comics මොකක්ද මේ comics? එහෙම නැත්නම් search කරාට පස්සේ ඕන තරම් pages ඔයාට identify කරගන්න පුළුවන් වේවි. comic stories අහලා තියෙනවද? ඔව් අහලා ඇති සමහර විට හම්බ වෙලත් ඇති.
හම්බෙලා තියෙනවා නම් ඔයා දන්නවද මේ කොමික් ස්ටෝරීස් ක්‍රියේට් කරන්න. කොමික් ස්ටෝරීස් ඔයා ගිහිල්ලා සර්ච් කරලා බලන්න. සර්ච් කරලා බැලුවට පස්සේ ඔයා ඕන සෝෂල් මීඩියා නෙට්වර්ක් එකක සර්ච් කරලා බලන්න හයි ඩිමාන්ඩ් එකක්. මේ කොමික් ස්ටෝරි වලට ඒ විතරක් නෙමෙයි Amazon KDP එක ඇවිල්ලා සර්ච් කරලා බලන්න. එහෙම නැත්නම් Amazon එක ඇවිල්ලා සර්ච් කරලා බලන්නකෝ KDP එක පැත්තකින් තියලා. KDP එක පැත්තකින් තියලා සර්ච් කරාට පස්සේ ඔව් කොමික් බුක්ස් එහෙම නැත්නම් ඔයාලට පේනවා ඇති මේකේ තියෙන ඩිමාන්ඩ් එක 70000ක් තියෙනවා රිසල්ට්. කොමික් බුක් කියන්න හයි ඩිමාන්ඩ් නිච් එකක්. එහෙම නැත්නම් මේ නිච් එකට එහෙම නැත්නම් මේ නිච් එක ඇතුළේ ලොකු ප්‍රොඩක්ට් ප්‍රමාණයක් ඒ වගේම ලොකු බුක් ප්‍රමාණයක් මේ වෙද්දී පබ්ලිෂ් කරලා තියෙනවා. මොකද්ද මේ කොමික් බුක් ගිහිල්ලා සර්ච් කරලා ඔයා මොනවා හරි අයිඩියා එකක් ගන්නකො. අයිඩියා එකක් ගත්තට පස්සේ ඔයාට මේවා ක්‍රියේට් කරන්න පුළුවන්ද? ක්‍රියේට් කරන්න පුළුවන් නම් තියෙන ඔපචුනිටි මොකද්ද? ඔපචුනිටි තමයි කතන්දර දෙකක් නැහැ සෝෂල් මීඩියා ග්‍රෝ කරන්න පුළුවන්. ඒ වගේම තමයි කතන්දර දෙකක් නැහැ. එහෙම නැත්නම් Amazon එකේ KDP එහෙම නැත්නම් Amazon එක ඇතුළේ ඇවිල්ලා බුක් එකක් විදිහට එහෙම නැත්නම් කොමික් බුක් සීරීස් එකක් පබ්ලිෂ් කරන්න පුළුවන්. සරලවම 5 එකට ගිහිල්ලා සර්ච් කරලා බලන්නකෝ. කොමික් බුක් එහෙම නැත්නම් මෙන්න මේ විදිහට ක්‍රියේට් කරන කට්ටිය කොමික් බුක් කියලා සර්ච් කරලා බලන්නකෝ. කොමික් බුක් ක්‍රියේට් කරන එහෙම නැත්නම් කොමික් පේජස් ක්‍රියේට් කරන කට්ටිය කොච්චර නම් ඉන්නවද? ඒ කට්ටියට කොච්චර ලොකු ඕඩර්ස් ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවද? මොකද්ද මේ දේ? ඔව්. සමහර විට ඉස්සර තිබුණා ලිමිටේෂන් එකක්. ලිමිටේෂන් එක තමයි කොමික් බුක් ක්‍රියේට් කරන්න සමහර විට ක්‍රියේටිවිටි එකයි එහෙම නැත්නම් පොඩි නොලෙජස් ටිකක් එහෙම නැත්නම් පොඩි ටූල්ස් ටිකක් ඕන වෙනවා. ඒ වගේම හැබැයි ඔපචුනිටි එකක් හම්බෙලා තියෙනවා. ඔපචුනිටි මොකද්ද? අලුතෙන් ලොන්ච් වුණා වෙබ්සයිට් එකක්. එහෙම නැත්නම් අලුතෙන් ලොන්ච් වුණා ටූල් එකක්. මේ ටූල් එක ඇතුලේ අපිට මේ කොමික් කියන කැටගරිය ඇතුලේ කොමික් ස්ටෝරීස් කොමික් බුක් ක්‍රියේට් කරන්න පුළුවන් හැකියාවක් ඇවිල්ලා තියෙනවා. මොකද්ද මේ ටූල් එක? මේ ටූල් එක මොකද්ද කියන දේ ක්ලබ් එකේ කතා කරන්න වෙනවා. මොකද ඒක ක්ලබ් එකේ කතා කරන්න වෙන නිසා. රීසන් එකක් තියෙනවා ක්ලබ් එකේ කතා කරන්න. සෝෂල් මීඩියා නෙට්වර්ක් එකක් විතර YouTube එකේ කතා කරනවට වඩා දෙයක් ක්ලබ් එක ඇතුළේ මේකේ කතා කරන්න තියෙන නිසා මෙන්න මේ ටූල් එක එහෙම නැත්නම් ටෙක්නොලොජි එකේ අලුත්ම එලියට ආව ටූල් එක කොමික් ස්ටෝරීස් ක්‍රියේට් කරන්න. මේ ටූල් එක ගැන මම ක්ලබ් එකේ කතා කරනවා. anyway ටච් කරන්න හොඳ නිච් එකක් තමයි කොමික් ස්ටෝරීස් කොමික් බුක් ක්‍රියේට් කරන්න ඔයා ගිහිල්ලා හොයලා බලන්න. ඒ වගේම මේ ක්ලබ් එකේ මෙම්බර්ස්වත් එක්ක මම චුට්ටක් මේක ෂෙයා කරගන්න හිතුවා. මෙන්න මේ ටූල් එක ඇතුළේ කොමික් බුක් අපිට ක්‍රියේට් කරන්න පුළුවන් හැකියාවක් ඇවිල්ලා තියෙනවා අලුතෙන් ලොන්ච් එකත් එක්ක. anyway දෙවෙනි අවස්ථාව කොමික් බුක් එකෙන් ඉස්සරහට යන එක. කොමික් බුක් එකෙන් ඉස්සරහට යන එක සෝෂල් මීඩියා නෙට්වර්ක් එකක කතා කරන්න බැරි නිසා මම ඒක කරන් යනවා ක්ලබ් එකට. anyway අද ඔයා එහෙම නැත්නම් තාමත් ඔයා Amazon KDP එකට ඇවිල්ලා නැත්නම් ආරාධනා කරනවා හොයලා බලලා මෙච්චර ලොකු සක්සස් එකක් ගන්න පුළුවන්ද කියන දේත් ඔයා හොයලා බලන්න. හොයලා බලලා ඔයාට අයිඩෙන්ටිෆයි වුණා නම් මෙච්චර ලොකු සක්සස් එකක් මේක ඇතුළේ ගන්න පුළුවන් කියලා අදම පමාව දුකට හේතුවේ අනිවාර්යෙන් පමා වෙන්න එපා. වැඩේට බහින්න ලස්සන පැසිව් ඉන්කම් එකක් ජෙනරේට් කරන්න පුළුවන් කන්සෙප්ට් එකක් තමයි Amazon KDP. මම හිතනවා Amazon KDP එකට ඒවි. ඒ නිසාම තමයි මාස්ටර් කෝසස් වල ඩිස්කවුන්ට් එකත් එක්ස්ටෙන්ඩ් කරලා තියෙන්නේ. ඒකත් ඒ විදිහට එක්ස්ටෙන්ඩ් කරලා දීලා තියෙනවා. කැමති කෙනෙකුට පුළුවන් මාස්ටර් කෝසස් වලට ජොයින් වෙලා ඔයා දන්නේ නැත්නම් ඒ ඒරියා එක ලර්න් කරලා ඔයාට පුළුවන් මේ එහෙම නැත්නම් මේ සබ්ජෙක්ට් එකට අදෙන්න. ඒ සබ්ජෙක්ට් එකට අදෙන්න වගේම ඕනේ නම් ඔයාට ගිහිල්ලා ජොයින් වෙන්න පුළුවන් ක්ලබ් එකට. ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. දන්න දෙයක් නම් ඉතින් අනිවාර්යෙන් SL online pro විදියට මම කියලා දෙන්න ලැහැත්ති. ඒ වගේම වීඩියෝ කරා පොඩි හරි දෙයක් ගත්තා නම් channel එක පොඩ්ඩක් subscribe කරලා අපිත් එක්කන් set වෙන්න. මොකද ඒක ඔයාට වටිනාකමක් තියෙවි. අදට ගිහිල්ලා එන්න සියලු දෙනාටම සුබ දවසක්. ලස්සන නිච් එකක් තමයි මම අද කතා කරේ cook book. search කරන්න, touch කරන්න හොඳ නිච් එකක් තමයි cook book. මම හිතනවා ඔයා touch කරයි, මම හිතනවා වැඩ කරයි. වැඩ කළොතින් ඕන වෙලාවක SL online pro ඔයාගේ support එකට available. සුබ දවසක් සියලු දෙනාටම.